හලෝ මචං, සාදරයෙන් පිළිගන්නවා අදත් Free Fire ලෝකයා වෙතින් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකට. ඉතින් මචං මට කියන්න බෑඩ් නිවුස් එකක් තියෙනවා. මොකද මම දාන වීඩියෝ වලට වීව්ස් යන්නේ නෑ මචං. ඒ කියන්නේ ඔයාලට සමහරලාට මේ වීඩියෝ පෙන්නන්නේ නෑ. මචං මගේ YouTube channel එක වගේම FB TikTok channel එකකුත් තියෙනවා. මං ඒවායේ දාන ඒවාගෙත් මගේ YouTube link එක දාලා තියෙනවා. ඉතින් මචං මං කොහොම හරි try කරන්න මගේ YouTube channel එක views වැඩිපුර යන channel එකක් විදියට හදාගන්න. එතකොට කට්ටිය මගේ දාන වීඩියෝ බලන්න පුළුවන්. එතකොට මටත් හරි සතුටුයි වීඩියෝ බලලා කට්ටිය ලයික් කරලා කමෙන්ට් කරලා තියෙද්දි. ඉතින් මචං මේ වීඩියෝ එක අනිවාර්යෙන් දකින කෙනෙක් නම් මට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා කොල්ලට පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම අපේ Free Fire ලෝකයට දැම්ම ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් මචං මං අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පරණ සුපිරිම ඇකවුන්ට් සෙට් එකක රිව්ව් එකක්. ඉතින් මචං ඔයාලගේ ID comment එකක් දාගෙන යන්න, මං ඒ ID තෝරලා අනිවාර්ය ඇකවුන්ට් රිව්ව් එකක් දෙන්න. ඉතින් මචං අපි බලමු එහෙනම් මම ගෙනල්ලා තියෙන සුපිරිම සුපිරි පරණ ඇකවුන්ට් ටික මොනවාද කියලා. හරි මචං අපි ගිහිල්ලා බලමු එහෙනම් ඇකවුන්ට් එක. මචං මේ ID ටිකත් මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. කැමති කෙනෙක්ට එතනින් කොපි කරන් ගිහිල්ලත් ඒ ඇකවුන්ට් එක බලන්න පුළුවන්. මචං මම පළවෙනියටම තෝරගෙන තියෙන ඇකවුන්ට් එක තමා මෙන්න මේක. GM Purple Bag කියලා. ඉතින් මචං මේ ඇකවුන්ට් එක වර්ල්ඩ් රෙකෝඩ් තියපුත් ඇකවුන්ට් එකක්. ආයේ ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක් ඉන්දුනීසියන් සර්වර් එකේ තියෙන ලෙවල් 100. ඉතින් මචං මේකේ බැජ් පැත්තට ගියොත් මෙන්න මේ වගේ තමයි බැජ් ටික තියෙන්නේ. ආයේ ඉතින් සකුරා ඉඳන්ම ගහගෙන එන ඇකවුන්ට් එකක් හිප් හොප් නම් දාලා නැහැ. ඉතින් මචං ඇකවුන්ට් එක නම් සුපිරියක්. මේකේ මචං වර්ල්ඩ් රෙකෝඩ් තියලා තියෙන්නේ මේකේ ලයික් ටික පේනවද? කෙලින්ම මචං ලයික් 9 කෝටි ගාණක්ද කොහෙද තියෙනවා. මට ඒ ගාණ කියව ගන්නත් බෑ, එච්චර තියෙනවා මචං. මේකත් ඉතින් ආයි සුපිරිම සුපිරි සුල්තාන් ඇකවුන්ට් එකක්. දැනට ඉතින් මේවා සෙල්ලම් කරන්නේ නෑ. ඉතින් මචං මේ වගේ සුපිරි ඇකවුන්ට් එක අතැරලා දාන එක තියෙන එක නම් මාරම ලෝභයි නේද? දකිද්දි අපරාධේ කියලා හිතෙනවා. හරි මචං අපි බලමු එහෙනම් ඊළඟ එක. හරි මචං අපි ඊළඟ ID එක පැත්තට ගියොත් මචං ඊළඟ ID එක තමා මෙන්න මේක. ඉතින් මචං මේකත් සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් මචං මේක සෙල්ලම් කරන්නේ ගර්ල් කෙනෙක්. ආ ඉතින් සුපිරිම සුපිරි එයාගේ TikTok account එකත් මෙතන එයා මෙන්ෂන් කරලා තියෙනවා. මචං වැඩේ කියන්නේ මේකත් වර්ල්ඩ් රෙකෝඩ් තියපු ඇකවුන්ට් එකක්. ඉතින් මචං ඔයාලට පේනවද මෙයාගේ බැජ් කලෙක්ෂන් එක? ආ ඉතින් ආයි 222 555 ඒ පැත්තට ගියාම ආයි 555. ආයි මචං මේකත් පරණම ඇකවුන්ට් එකක්, සුපිරි පරණම ඇකවුන්ට් එකක්. එලයිට් පාස් තුනක් විතර මිස් වෙලා තියෙනවා. නැත්තම් මේ ඔක්කොම නිකන් අලුත් පිට කහ පාටටම තියෙනවා සුපිරියටම ඇකවුන්ට් එක. මේකත් සුපිරි සුපිරි සුල්තාන් ඇකවුන්ට් එකක්. මේක දැනට මචං සෙල්ලම් වෙන ඇකවුන්ට් එකක්. BR පැත්තේ නම් තරු පහක් ගහලා තියෙනවා මාස්ටර්. එයා CS පැත්තේ තරු 51ක් ගහලා තියෙනවා මචං. ආයේ ඉතින් Evo ටික ඔක්කොම මැක්ස්. මේක මචං V batch account එකක්. ප්‍රයිම් ලෙවල් 8. ආයේ සුපිරියටම තියෙන ඇකවුන්ට් එක නම් ඉතින් ආයේ කියන්න වචන නෑ. හරි අපි බලමු ඊළඟ ඇකවුන්ට් එක. හරි මචං ඔන්න අපි බලන්න යන්නේ ඊළඟත් සුපිරිම සුපිරි ඇකවුන්ට් එක. ඉතින් මචං මේකත් වර්ල්ඩ් රෙකෝඩ් තියපු සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් මචං මේකේ විශේෂ දෙකක් තියෙනවා. එකක් තමා මචං මේකේ ID එක. මචං මේකේ ID එක බිංදු හයක් තියෙනවා. ඉතින් මචං මේ වගේ ID තියෙන ඇකවුන්ට් එක පට්ටම ගණන්. ඒ කියන්නේ මචං සුපිරිම සුපිරි ඇකවුන්ට් තමා. ඉතින් මචං මේක වර්ල්ඩ් රෙකෝඩ් තියපු ඇකවුන්ට් එකක්. ඉතින් මචං එහෙම වෙන්න හේතුව තමයි මූගේ බූය, සෝරි, එලයිට් පාස් ටික. ඉතින් මචං මේ එලයිට් පාස් ටික බලන්න කෙලින්ම ආයි මුල් අන්තිමේ දාලා තියෙන එලයිට් පාස් දෙකත් 7000ක් වගේ තියෙනවා බැජ්. අනිත් ඔක්කොම 15000, ඒ කියන්නේ 10000න් උඩ වගේ තමා මචං තියෙන්නේ. ආයි ඉතින් ඒ රටක ඇමතියෙක්ගේ පුතෙක්ද කොහෙද? සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් මේ වගේ බැජ් ගන්න සෑහෙන ඩයමන්ඩ් යන්නේ නැති. ඉතින් හරි මචං ඔන්න මං ඊළඟ ඇකවුන්ට් එක ගෙනල්ලා තිනවා. මචං මේක සකුරා ඇකවුන්ට් එක. දැනට මේක ලංකාවේ ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලා කිව්වට විශ්වාස කරනවද මේක YouTube play YouTube කරන කෙනෙක්ගේ, ඒ කියන්නේ YouTube කෙනෙක්ගේ ඇකවුන්ට් එක. ඉතින් මචං කාගේද මේ ඇකවුන්ට් එක කියලා දන්න කට්ටිය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මචං මේ ඇකවුන්ට් එකත් මට වාසියක් කියලා හිතුණ නිසා මං අනිවාර්යෙන් මේකත් අරන් ආවේ YouTube බයියගේ ඇකවුන්ට් එක. ඉතින් මචං අපි යමු ඇකවුන්ට් එක පැත්තට. ඇකවුන්ට් එක පැත්තට ගියොත් මචං මේක ලෙවල් 56. ඉතින් මචං සකුරා තියෙන ලෙවල් 56 ඇකවුන්ට් එක. ඉතින් මචං එහෙම වෙන්න හේතුව තමයි මේක සෙල්ලම් කරලා තිබිලා නෑ ඒ අයියා ගන්න කොට. ඉතින් මචං ඔයාලට පේනවා ඇති පරණ එලයිට් පාස් වලින් දාලා තියෙන සකුරා හිප් හොප් ඒ වගේ අර පළවෙනි එලයිට් 4 විතරයි දාලා තියෙන්නේ මචං.. ඊට පස්සේ අපේ AI එක ගත්තට පස්සේ බූයා පාස් ටිකක් දාලා එහෙම එයා ඇකවුන්ට් එක ටික ටික හදලා තියෙනවා. ඉතින් මචං වාසියක් තමා සුපිරිම ඇකවුන්ට් එක. ඉතින් මචං ඔය මැච් පැත්තට ගියොත් එහෙම ඉතින් දැනට මැච් සෙල්ලම් කරලත් නෑ වගේ මං හිතන්නේ ඒ අයියත් ගහන එක නවත්තලද මන්දා. ඉතින් මචං මේකත් සුපිරිම සුපිරි ඇකවුන්ට් එකක්. ඉතින් අර කැලේම පිපිලා කැලේම පර වෙනවා වගේ කියන වාසි ඇකවුන්ට් එකක් තමයි. හරි මචං එහෙනම් අපි අද ගෙනල්ලා තියෙන වීඩියෝ එකේ ඇකවුන්ට් රිවිව් එක බලලා ඉවරයි. ඉතින් මචං මම මේවා තෝරගත්ත සුපිරි ඇකවුන්ට් ඒවා. ඉතින් ඔයාලගේ ඇකවුන්ට් ඒවත් දාගෙන යන්න. අනිවාර්යෙන් මං එතනින් එක ID එකක් අරගෙන ඉවරලා හොඳ රිවිව් එකක් දෙන්නම් ඔයාලට. ඉතින් මචං එහෙනම් මං අදට ගිහින් එන්නම්. එහෙනම් අපි ආයේ පස්සේ වෙලාවක අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ගුණබුස ජපුර.